අද අමුතුම රැයකි, හොඳ සීතල පැයකි, අඳුරු වලා වැලකි, මගේ සිත සතුට දකි. ඕන් දැන් ඉතින් එන්න එපා නැත්තම් උස්සගෙන කට්ටියව. ආ නැත්තම් නෑ නේ නේ. මොකක් හරි කමක් නෑ උස්සගෙන කට්ටිය මේ දවල් වෙලා සින්දු කියනවා රෑ කී කී එහෙම එකක් නෑ හරිද? අපිට නිදා ගන්න සුදුසු ඕනම වෙලාවක් අපේ රැය වෙලාව තමයි. තේරුණානේ? රාත්‍රී වෙලාවට විතර නින්ද එනවා කියලා එකක් නෑ. අමු දවල්ෙත් අපිට හොඳට නින්ද යනවා. ඇයිද කියන්නේ අපි ගෙයක් පරිස්සම් කරනවා කියලා කියන්නේ එසේ මෙසේ රාජකාරියක්ද? ඈ ඔයාලා මේ උදේ වැඩට ගිහිල්ලා එක එක දේවල් කරලා එනකම් හි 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 එක එක දේවල් කරනවා මම නම් දන්නේ නෑ ඉතින්. ඒ එනකම් මම රෑ ගෙදර බලා ගන්න බෑ ඈ. මම බලා ගන්නවා කිව්වට ඉතින් කූඩුවට වෙලා තමයි ඉන්නේ. ඒ වුණාට මම ගියේ බලා ගන්නවනේ. ආයේ නමට හරි මම ඉන්නවනේ. ප්‍රේමයක් තියලා ගියාට වඩා මං වගේ සත්ත්ව ප්‍රාණයක් ඉන්න එක කොච්චර වටිනවද අප්පා ඈ. ඉතින් මම දවල්ට නිදා ගන්න ඕනේ. නැත්තම් ආයේ අනිත් දවසේ රෑත් කොහොමද මං බලාගන්නේ ඈ. එතකොට මේ වැඩක් නෑ අප්පා කතා කරලා සැපට නිදාගෙන ඉද්දි එනවනේ මොකක් හරි එකක් උස්සගෙන මේ වීඩියෝ කරන්න. ඇත්තම අයියනේ මට තේරෙන්නේ නෑ ඇයි මෙහෙම අපිට කරදර කරන්නේ කියලා නේ. මේ බලන්නකෝ. වැඩක් නෑ. මගේ මූණේ තියෙන නිදිමත ගතිය බලන්න. කාටවත් තේරෙන්නේ නෑ අපේ එක. අපේ අයියත් අනේ මන් දන්නේ මොකක් හරි එකක් උස්සන් එනවා වීඩියෝ කරන්න. ඒ වුණාට දාන්නේ නෑ ජීවිතේට. ආ කො ලස්සනට දාන්න බලන්න මගේ ෆෑන්ස්ලාට පේන්න. මම නේ නිදිමත මූඩ් එකේ ඉන්නව දාන්න එපා. ඊට පස්සේ ඔය ස්ක්‍රීන්ෂොට් ගහලා එක එක තැන් වල ෂෙයා වෙන්න නැත්තම් මට මේ ලැජ්ජාව තියෙන තේරෙන්නේ නැද්ද? ඈ ලස්සන රෙදි තමයි ගන්න ඕනේ. ආ හැම තිස්සෙම තමන්ගේ ලස්සන දේවල් තමයි ප්‍රොමෝට් කරන්න ඕනේ. ඒකවත් තේරෙන්නේ නෑ මේ අපි අයියට. නා කෝ ක්‍රෙඩිට් ගන්න බං. හේ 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 කොහමද යාළුවනේ ඈ කොහමද මගේ සුපර් සුපර් ටින්කිරි කොල්ලනේ ඈ පොඩ්ඩක් ඉන්න. ආ අපේ සීයටත් මොකද මං දෙක කියන්නේ නෑ නෝ. සීයටත් මේ පොඩ්ඩක් අයින් තවල නිදා ගන්නවා අප්පා. ඔය ඔයාලා ගිනි ගිනි විදිහට මේ මට හැමතැනම ඇවිදින්න බෑ. දවල්ට පොඩ්ඩක් නිදා ගන්න ඕනේ නේ. ඒක තමයි හොඳ බව්වෙක්ගේ තියෙන හොඳම ගුණාංගෙ. රෑට ගේ බලා ගන්නවා, දවල්ට නිදා ගන්නවා. ඒක තමයි සුපර් සුපර් ටින්කිලි වැඩේ. අනේ අයියේ දැන් ඔක පොඩ්ඩක් පැත්තකින් දාගන්න බෑනේ මම නිදා ගන්න සැනසීමේ. ඈ අනේ ඔයත් ඒක බෑනේ මොකක්වත් කරන්න. හැම එකම දැන් රෙකෝඩ් කර කර දාන්න හදනවා. එහෙම කරන්න එපා අප්පා. මගෙත් කියන ආත්ම ගරුත්වයක්.